පුළුවන් සැබෑ ඉකොන් රජුන් හදන මාතරිකොන් පන්තිය ඉකොන් එකට ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා. Endgame Paper 1. ඔයාට පුළුවන් paper එක වීඩියෝ එකේ description එකේ තියෙන link එක ගිහිල්ලා download කරගන්න. download කරගෙන මුලින් ලියන්න. ලියන්න ඔයාට අවම වශයෙන් පැය 3කට වඩා වැඩි කාලයක් යාවි. විශේෂයෙන් පැය 5ක් වගේ යන්නත් පුළුවන්. කමක් නැහැ. මට උවමනා වුණේ ඔයාට මේ විෂය සම්බන්ධයෙන් තියෙන මේ විශේෂ තැන් ටික ටච් කරගන්න. ඔයාට ඊට පස්සේ ලියුවට පස්සේ පුළුවන් මම වීඩියෝ 9ක් හදලා ඇති මේකට මාකින් එක්කම ඒ සෑම වීඩියෝ එකකම මාකින් එක මම දාලා ඇති එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔක්කොම ටික ෆ්‍රී තමයි තියෙන්නේ. එහෙනම් ඔයා මෙහෙම paper එක ලියලා වීඩියෝ ටික බලලා ඔයාගේ දැනුම වර්ධනය කරගන්න. එහෙනම් ඔයාට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.